පුංචි බණ කතාවක් කියන්න ලෑස්ති වෙන්නේ. ඉතින් අපිට අපේ මොන ආකාරයේ සමහර වෙලාවට ඉතාමත් සැපවත් ජීවිත ගත කරන උදවිය අපේ සමාජයේ ඉන්නවා. අපි ඒ වගේම සමහර වෙලාවට ඉතාමත් දුක්ඛිත විදිහට අපේ ජීවිත ගත කරන උදවිය මේ සමාජයේ ඉන්නවා. ඒ වගේම සල්ලි තියෙන පොහොසත් අය ඉන්නවා, ඕන තරම් මුදල් තියෙන කට්ටිය ඉන්නවා. ඒ වගේම මුදල් වල ප්‍රශ්න තියෙන දුප්පත් මිනිසුත් මේ සමාජයේ ඉන්නවා. ඉතින් අපි එතකොට මොන තරාතිරමක මොන සමාජ මට්ටමක අපි හිටියත් අපිට එදිනදා ජීවිතේ විවිධ කරදර වලට මුහුණ දෙන්න සිද්ධ වෙන එකේ නම් අඩුවක් නෑ. අපිට අපි මොන තරාතිරමක හිටියත් අපිට විවිධ කරදර වලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. දැන් උදාහරණයක් විදිහට දුප්පත් කෙනෙක් කල්පනා කරනවා අනේ අපිට ඇයි අපි මෙච්චර දුප්පත්, අපිට ඇයි දුප්පත් වෙලා ඉපදුනේ. ඉතින් මේ පොහොසත් මිනිස්සු අතරම මුදල් තියෙන කට්ටිය කොච්චර සැපවත් ජීවිත ගත කරනවද ආදී වශයෙන් එහෙම හිතනවා ඇති. නමුත් මේ මෑතක මම දන්න එක්තරා ගම්මානයක ඒ ගමේ හිටියා they lived in this village a family, actually an aristocratic family කියලා කියන්නේ මේ ඉහළ, ඒ කියන්නේ මේ ඉහළ අපි කියන්නේ රදල කියලා, ඉහළ උසස් කුලේ කට්ටියක් ඒගොල්ලෝ. හරි. එතකොට වලව් කට්ටියක්. ඉතින් දැන් මේ in this actually the mother, I think actually mother died, mother was very old, about when she was about during 2000 2005 2010 like that, during that time. However, their mother died and the elder son actually lived in that house. වැඩිමල් පුතා තමයි ඒ ගෙදර ජීවත් වුනේ. ඊට පස්සේ මේ ඒ පුතත් කොහොම හරි he also got diabetic and he was actually suffering from diabetic for a very long time. ඉතින් මේ ලොකු පුතත් ඇවිල්ලා diabetic එයාට හැදිලා එකෙන් ගොඩාක් දුක් විඳා. එතකොට ඒගොල්ලෝගේ දේපල තිබුණා අතිවිශාල ප්‍රමාණයක්. they had a huge amount of property, hundreds of acres. මම හිතන්නේ about 200, more than 200 acres of land, coconut, pepper. එතකොට මේ වගේ මේ පොල්, ඒ වගේම ගම්මිරිස්, ඒවා හොඳට තිබුණ මේ ඉඩම් මේවා. එතකොට and he had about, I think about 200 acres of teak land. teak trees කියන්නේ මේ තේක, අන්න තේක ඉඩම් තිබුණා. තේකම වවලා තිබුණා. මම හිතන්නේ අක්කර 200ක විතර කන්දක් සම්පූර්ණයෙන් තේක වවලා තිබුණා. ඉතින් මේ තේක මට මතකයි for about 6 months he was just cutting down these trees and he was selling. මේ ගස් කප වික්කා එක මුදලාලි කෙනෙක්, timber dealer in the village. එතකොට හිතන කොච්චර මුදල් උපයන්නේ නැද්ද කියලා, සල්ලි ගොඩක් එන්නේ නැද්ද කියලා. නමුත් එයාට අවසාන කාලේ වෙනකොට එයාගේ ඉඩම් ඔක්කොම වික්කා. So all his lands were sold and actually now they have one house and they have also a son, and the son and the mother is living now, and the son is also not very healthy child. ඒ පුතත් එච්චර නිරෝගී ළමෙක් නෙමේ, යා ලෙඩ පිට ඉන්නේ. ඉතින් බලන්න ඒගොල්ලෝ උසස් කුලයේ වුණත්, even though they are aristocratic family and also they are very rich, they are extremely rich people, they see the type of problems actually they were facing, and these problems are quite natural to our life. මේ එතකොට මේ දේවල් අපේ ජීවිතයට ස්වභාවික දේවල් ඒවා. එතකොට මේ කරදර දුක් කරදර කියන ඒවා, problems and troubles are actually a part of our life. අපේ ජීවිතයේ කොටසක්. එතකොට when we face these problems and troubles, actually sometimes we become very helpless at a certain point. සමහර තැන්වල අපි හරිම අසරණ වෙනවා when we face these problems and troubles in our life. But actually if we have a certain touch and certain understanding about Dhamma, අපිට මේ බුද්ධ ධර්මයේ පිළිබඳව, බුදු දහම පිළිබඳව, බුදුහාමුදුරුවන්ගේ ධර්මයේ පිළිබඳව අපිට යම් අවබෝධයක් තියෙනවා නම් අපිට අන්න එතන සැනසීමක් තියෙනවා. You find some kind of happiness
and some kind of a solace කියන්නේ සැනසීම. අන්න එතන අපිට යම් කිසි සැනසීමක් තියෙනවා. So there is some relief there. එතන තියෙනවා අපිට සහනයක්. එතකොට මොකද හැම ප්‍රශ්නයකටම අපේ ජීවිතේ to every problem that we face in our life, so there are solutions in the Dhamma. ඒ ධර්මයේ තුල අපිට ජීවිතේ මුණ දෙන සෑම සංසිද්ධියකටම තියෙනවා මොනවාද? විසඳුම් තියෙනවා. ඉතින් ඒක නිසා අපි මේ ධර්මයේ චුට්ට ඉගෙන ගන්න ඕන. එතකොට අපි දැන් නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස කියලා අපි හැමදාම සමහර වෙලාවට බුදුන් වදිනවා වෙන්න පුළුවන්. So you may be worshipping Buddha every day. You may be worshipping Buddha every day. Saying these lines, these quotes and also these verses. verses කියලා අපි බුදුන් වදිනවා. හැබැයි අපි නිකමට හිතන්නේ මොකද්ද මේ අපි කියන්නේ කියලා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස කියලා අපි මොකද්ද මේ කියන්නේ කියලා වැඩි හිතන්නේ. ඉතින් අපිට ඇත්තටම අපි ටිකක් ගැඹුරින් කල්පනා කරොත් එහෙම මේ කාල රේඛාව පිළිබඳව කාලය පිළිබඳව if we think a little deeper about the time, අපි ජීවත් වෙන්නේ දැන් මේ බුදුන් වහන්සේ පහළ වෙලා අවුරුදු 10 වශයෙන් අපි දන්න ඉතිහාසය තුල according to the known history, so we are living after about 2500 years. අපි අවුරුදු 2500කට විතර පස්සේ ජීවත් වෙන මිනිස්සු. එතකොට බුදුහාමුදුරුවෝ මේ ලෝකෙට පහළ වෙලා මේ ධර්මය දේශනා කරලා. එතකොට අපේ වාසනාවට, right, for our luck, right, so this Dhamma is still existing thanks to the sacrifices and dedication and commitment performed by the reverends who lived in the past. ඉතින් අතීතයේ ජීවත් වෙච්ච ඒ හාමුදුරුවරුන්ට පින් සිද්ධ වෙන්නේ ඒගොල්ලෝගේ කැපවීම, ඒගොල්ලෝ දිවීමෙන් මේ ධර්මයේ කොහොම හරි කටපාඩම් කරගෙන ආරක්ෂා කරගෙන මේ දක්වා ඇවිල්ලා තියෙන එක අපිට තියෙන පුදුමාකාර වාසනාවක්. එහෙම නැත්නම් මේ අපි කවුද? අපි කොහේ ඉඳලාද එන්නේ? Who we are, where we are coming from, where we are heading, where we will go after our death. අපේ මරණයෙන් පස්සේ අපි කොහෙද යන්නේ කියන කාරණා පිළිබඳ අපිට කිසිම අවබෝධයක් හෝ තේරුම් ගන්න ක්‍රමයක් නැහැ. එතකොට ලෝකේ තියෙනවා අපි දන්නවා විවිධ මිත්‍යා විශ්වාස. There are a large number of various and different types of beliefs in the world. So we also will be following one of those beliefs, and those beliefs have always existed in the world throughout the course of human history. එතකොට මිනිස්සුන්ගේ මානව ඉතිහාසය පුරාවට එවැනි විශ්වාසයන්, මිත්‍යා විශ්වාස තිබිලා තියෙනවා, හැමතැනකම තියෙනවා. ඉතින් අපි දන්නවා දැන් ඔය ඉජිප්තුවේ ඔය මමි හාරනකොට ක්‍රිස්තු පූර්ව 4000 5000 පැරණි, ඒ කියන්නේ අවුරුදු 6000ක් 5000ක් පැරණි ඒ ඉතිහාසය හාරවසනකොට අපිට මතුවෙන්නේ ඒ විවිධ විශ්වාස ඇදහිලි පිළිබඳ කරුණු තමයි මතුවෙන්නේ. එතනින් එහා දෙයක් නැහැ. මිත්‍යා විශ්වාස. The last result is a large amount of what call the wrong types of beliefs. එතකොට ඒවා තමයි මතුවෙන්නේ අවසානයේ. නමුත් අපිට නිවැරදි දහමක්, ඒ කියන්නේ මේ ලෝකය අවබෝධ කරලා දේශනා කරන දහමක් අපිට හම්බ වෙන්නේ බුද්ධ ධර්මයේ තුල, බුදුන් වහන්සේගේ ඉගැන්වීම් තුල පමණයි. So we get a correct type of teaching, a class of teaching in the teachings of Buddha. ඇත්තටම මේ දැන් අපේ පාසල් වල උගන්වන විෂයන්, the subjects taught in the schools, okay, so they benefit only for our this life. ඒවා අපිට ඇත්තටම වැදගත් වෙන්නේ අපේ මේ ජීවිතේ විතරයි. එතකොට අපේ මෙතන ඉහා ජීවිතයට for our afterlife, right, the subjects that we learn in the schools have little value. ඒ වගේ තියෙන වටිනාකම හරීම අඩුයි, right, but the value of Dhamma, learning Dhamma, is actually not only for this life but also for the next life and the welfare and the benefit of the next life also, caused by the knowledge of Dhamma and the practice we have about Dhamma. එතකොට ධර්මය තුල අපිට ලැබෙන පුහුණුව අපිට හරිම වැදගත් වෙනවා. මේ ජීවිතයේ වගේම අපිට අපේ ඊළඟ අපේ පරලෝක ජීවිතයත් සාර්ථක කරගන්න, අපි කොහෙටද යන්නේ කියන කාරණාව නිවැරදිව අවබෝධ කරගන්න, to understand where we are heading in our next life. නමුත් අපිට අපි මේ නමෝ තස්ස භගවතු අරහතෝ කියන කාරණාව පිළිබඳව මම කතා කරේ.
අපි මේ වන්දනා කරන්නේ, අපි මේ සිහි කරන්නේ මේ ලෝකෙට බිහි වෙන්න පුළුවන් අති දුර්ලභ ශාස්ත්‍රෝරයා කියන කාරණාව අපිට හිතන්න පුළුවන් නම්, so if we can think when we say and utter these verses regularly every day, අපිට හැමදාම අපි මේ නමෝ තස්ස භගවතු කියලා අපි මේ වන්දනා කරන්නේ දෙවිවරු බ්‍රහ්මයෝ පවා වන්දනා කරපු, ඊට පස්සේ නාගයෝ වන්දනා කරපු, අමනුෂ්‍යෝ යක්ෂයෝ පවා වන්දනා කරපු ලෝකෙට බිහි වෙන්න පුළුවන් අති දුර්ලභ ශාස්ත්‍රෝරයට කියලා අපිට හිතන්න පුළුවන්. So if we can have the idea and the view that we are worshipping the extremely rare religious leader and the person the what call the most the extremely rare person who come to this world after an extremely long time that we are worshipping. So if we can have the view, actually we will pay much more attention to that his teachings. එතකොට ඒ ශාස්ත්‍රයේ ඉගෙනීම් වලට අපි ඊට වඩා වැඩි අවධානයක් සමහර වෙලාවට යොමු කරයි. ඒ උදාහරණයක් විදිහට මම හිතනවා, අපි දන්නවා මේ සමාජයේ, මේ අපේ සමාජයේම our society itself where we have the Buddhism, අපිට මේ Buddhism බෞද්ධ දර්ශනය, බෞද්ධ ඉගැන්වීම මේ තියෙන අපේ සමාජය තුලම කොච්චර ගැටලු ප්‍රශ්න තියෙනවද? So what a lot of problems are there in our own society. So when we actually analyze and when we see the problems that we see in our own society, so we understand that actually it is mainly because of the lack of the knowledge and understanding about the teachings of Buddha. බුදුන් වහන්සේගේ ඉගැන්වීම් පිළිබඳ කිසිම අවබෝධය අඩු එක, අවබෝධය නැති එක තමයි ඇත්තටම ඒකට ප්‍රධාන හේතුව වෙලා තියෙන්නේ. දැන් එවැනි උදාහරණ අපිට ගණනාවක් ගන්න පුළුවන්. අපි දැක්කා, so I have talked about this one actually before also. මගේ අනිකුත් වීඩියෝ වලත් මම හිතන්නේ මම එක අවස්ථාවක් වගේ මට මතකයි මේ වගේ කතා කරා මේ ගැන. අපි දැක්කම හිතන්නේ දකුණු පළාතේ ඉඳ southern area එක හාමුදුරු කෙනෙක් කියලා තියෙන පන්සල ඉස්සරහා කානුවක මාළු අල්ලන්න එපා කියලා යවට ඉන්න ළමයින්ට. ඒත් දැන් හාමුදුරුවෝ කියන්නේ අපි දන්නවා, හාමුදුරුවෝ කියන්නේ the monkey is actually living a spiritual life. A monkey is a person who lives a spiritual life, but he is also an ordinary person. He is a person, he is a human being, so he may have weaknesses. එතකොට ඒ හාමුදුරුවොත් එක්ක යම් හාමුදුරුවන්ගේ අඩුපාඩු තියෙන්න පුළුවන්. නමුත් අපි දන්නවා හාමුදුරුවෝ කියලා කියන්නේ ආධ්‍යාත්මික ජීවිතයක් ගත කරන කෙනෙක්. නමුත් එතකොට හාමුදුරුවෝ කීවේ, හාමුදුරුවෝ දන්නවා මේ ප්‍රාණඝාතය කියන්නේ පරපණ නැසීම තව සතෙකුගේ ජීවිතය හානි කිරීමේ තියෙන ආදීන. So he knows the consequences, he knows the consequences can ආදීන and the ප්‍රතිවිපාක of harming and killing and destroying others' lives, whether it's human or animals. So however, these children actually did not want to pay attention to what the monk was telling, because they had some kind of anger and also a certain kind of an element of hatred inside their minds towards the monk. එතකොට මේ හාමුදුරුවෝ ගැන අර මිනිස්සු ළමයින්ගේ හරි මේ මිනිස්සුගේ හිතේ මොනවා හරි කාරණා නිසා ගොඩනගිච්ච තරහක් සහ වෛරයක් තිබුණා. These children, these people, what they did was actually they took clubs and sticks. ඒගොල්ලෝ මොකද කරේ? clubs and sticks. ඒ කියන්නේ කැටමුගුරු අරගෙන ගිහිල්ලා හාමුදුරුවන්ට they attacked and assaulted the monk, and in a few days the monk passed away. ඊට පස්සේ මේ හාමුදුරුවන්ට හොදට පහර දුන්නා. ටික දවසකට පස්සේ හාමුදුරුවෝ අපවත් වුණා. The monk demised. Demised කියන්නේ අපවත් වෙනවා කියන එක. අපාව ප්‍රාප්ත වෙනවා. එතකොට so now it becomes a murder. ඊට පස්සේ ඒක මොකද වෙන්නේ? ඒක මර්ඩර් එකක් බවට පත් වෙනවා. ඒතකොට දැන් අර පහර දීපු ළමයින්ට මොකද වෙන්නේ? ඒගොල්ලොන්ට ගොඩාක් වෙලාවට මිනිමරු චෝදනා එළවනවා. So they get the murder allegations, and finally actually most of the times they will have to end up their lives in jail for the rest of their lifetime. එතකොට ඒගොල්ලෝගේ ජීවිතේ ඉතුරු කාලය එයාලට හිරගෙදර තමයි ගත කරන්න වෙන්නේ. දැන් හිරගෙදරක ගත කරන ගමන්, so when they are living in the jail, when they are spending their life in the jail, so they have to ponder on, they have to think on, they have to go on thinking on actually what they did. එතකොට ඒගොල්ලොන්ට දැන් ඕන තරම් කාලය තියෙනවා ඒගොල්ලෝ මොකද්ද මේ කරේ කියන එක හිතන්න. එතකොට now they actually have to suffer
throughout their lifetime. ඒගොල්ලෝගේ ජීවිත කාලය පුරාම. එතකොට අපිට එතකොට දැන් අපිට මේ ජීවිතය අපි දන්නවා when we take this life also actually this contains a lot of problems and suffering, the old age and death and diseases නේ, ලෙඩ රෝග, වයසට යාම, මරණය, ඒ වගේ දුක් සහිතයි. එතකොට ඊට අමතරව අර වගේ කරදරයකුත් අවදා ගත්තාම අපේ ජීවිතයේ දුක විඳීම එහෙම නැත්නම් මේ විඳීම ඉවරයක් නැහැ. So there is no end to the amount of suffering. And according to the teachings of Buddha, because the Buddha saw the nature of the life of this world and as well as the next world and the world as a whole, මේ මුළු ලෝකෙම තියෙන සංයුතිය, the how it is constructed and its content, ඒක අඩංගු දේවල් ටික බුදුන් වහන්සේ දැක්කා. ඒතකොට ඒ දැකලා තමයි බුදුන් වහන්සේ දේශනා කරේ. එතකොට මේ අවබෝධ කරපු දහමක් කියන්නේ දැන් දෙයක් අවබෝධ කරා කියන්නේ මොකද්ද? What do you mean by understanding and the perceiving something fully? So the Buddha actually Buddha has preached his preachings through full understanding and perceiving everything to the brim. ඒ කියන්නේ හැම දෙයක්ම to its full extent. ඒක කෙලවරටම පරතරටම අවබෝධ කරලා තමයි උන්වහන්සේ දේශනා කරේ. එතකොට එහෙම අවබෝධ කරලා දේශනා කරපු දෙයක් හැම වෙලාවෙම අපිට කිසි කෙනෙකුට අපි ordinary people, so we cannot deny them. අපිට ඒවා නැහැ කියලා කියන්න බෑ. ඒක තමයි ඒ අවබෝධ කරපු දෙයක තියෙන ස්වභාවය. ඒතකොට මොනවා හරි දෙයක් කෙනෙක් අවබෝධ කරලා කියනවා නම් ඒකේ තියෙන ස්වභාවය තමයි the nature of what is fully perceived and understood is that nobody can say it's not. And that's not the way. So that is a lie and so we can't accept that. So that's a false teaching. ඒක වැරදි ගැන්වීමක් කියලා කාටවත් කියන්න බෑ. ඒතකොට ඒක ප්‍රතික්ෂේප කරන හැම වෙලාවකම අපිට තියෙන මේ ලෝකේ ගිහිල්ලා අපි කියන්නේ යනගන්නවා කියලා කියන්නේ. අපි මේ දහම ප්‍රතික්ෂේප කරන හැම වෙලාවකම. ඒතකොට අර දහමට තමයි මොකද්ද කරේ? පිටුපෑවේ අර මිනිස්සු. ඒතකොට මේ මිනිස්සුගේ පිටුපෑවේ දහමට. ඒගොල්ලෝ ගැරහුවේ දහමට. ඒගොල්ලෝ පහත් කොට සැලකුවේ දහමට. එතකොට මොකද මේ හාමුදුරුවෝ කියන්නේ සංඝයා වහන්සේ කෙනෙකුට ගර කරන්න ඒගොල්ලෝ දන්නේ නැහැ. එතකොට සංඝයා වහන්සේ කෙනෙකුගේ වටිනාකම දන්නේ නැහැ. එතන ඒගොල්ලෝ විශාල පාපයක් කරගන්නවා. එතකොට ඊට අමතරව ඒගොල්ලෝ අර සත්තු මරලා එතනත් පාපයක් කරගන්නවා. ඒකත් දහමට පටහැනි. එතකොට ඒක ප්‍රාණඝාත අකුසලයක්. එතකොට දැන් ඒගොල්ලෝ බලන්න ඒ කරගත්ත අකුසලය දැන් ඒගොල්ලෝ දැන් ගෙවනවා මේ ලෝකෙම. ඒගොල්ලෝට ගෙවන්න සිද්ධ වෙන they had to undergo an extreme amount of suffering in this life itself. මේ ජීවිතය තුලම එයාලට ඒ විඳවීම විඳින්න සිද්ධ වුණා. දැන් එතකොට දැන් ඒගොල්ලොන්ට පැහැදිලිවම දැන් ඒගොල්ලෝගේ ජීවිතේ කොච්චර අන්ධකාරයකද තියෙන්නේ. ඒතකොට ඒගොල්ලෝගේ ගෙවල් වල මිනිස්සු. දැන් බලන්න ඒගොල්ලෝගේ ගෙවල් වල මිනිස්සු. එතකොට ඒගොල්ලොත් දැන් මොකද මේ දෙමව්පියොත් මේගොල්ලොන්ට දහම් පිළිබඳව ඉගෙනුවේ නෑනේ. දැන් එතකොට දැන් මේ දෙමව්පියොන්ටත් මොකද කරන්නේ? විඳවන්න වෙනවා. ඒ අපරාධයට සම්බන්ධ වෙච්ච කට්ටියට. එතකොට ඒගොල්ලෝ ජීවිත කාලෙම විඳවනවා. ඉතින් ඒක නිසා තමයි මේ බුදුන් වහන්සේ පළවෙනියට මේ දරුවෝ පිළිබඳව උගන්වන ඉගැන්වීම් තුළ බුදුන් වහන්සේගේ පළවෙනියටම දෙන උපදේශය තමයි මේ දරුවෝ පවෙන් වළක්වන්න කියන එක. refrain the children from committing various types of wrong doing and the sinful acts. එතකොට වැරදි දේවල් සහ මේ පව් කම් වලින් වළක්වන්න කියන එක තමයි බුදුන් වහන්සේගේ පළවෙනි උපදේශය දරුවන්ට. එතකොට දැන් මේ දරුවෝ කරදරේ වැටුනහම වැඩිම දුක් විඳින්නේ දෙමාපියෝ. when these children fell into trouble, so the most amount of suffering is undergone by parents. So it is the bitterest part is borne by the parents. එතකොට ඒකේ අමුහිරම කොටස විඳවන්නේ දෙමාපියෝ. ඉතින් ඒක නිසා so therefore people have actually a responsibility. මිනිසුන්ට එනවා වගකීමක් තියෙනවා. ඒ වගේම there is also an obligation. ඒ වගේම යුතුයකමක් තියෙනවා. And also actually people need to make learning Dhamma a part of their life. එතකොට මේ ධර්මයේ ඉගෙන ගන්න එක ඒගොල්ලෝගේ ජීවිතේ කොටසක් බවට පත් කරගන්න පුළුවන්. එතකොට මේ බුදුන් වහන්සේගේ ධර්මයේ ඉගෙන ගන්න චුට්ට අපිට පුළුවන් මේක ඉගෙන ගන්න. මොකද මට ඇත්තටම වාසනාවක් හම්බ වුණා මේක ඉගෙන ගන්න පැත්තට යොමු වෙන්න. So I was fortunate enough even as a Buddhist actually. So I was not very interested in Dhamma until I was about 30 years old. මට අවුරුදු 30ක් විතර වෙනකල්ම මම මේ ධර්ම ඉගෙන ගන්න පැත්තට ඇත්තටම යොමු වීමක් වගේ තිබුණේ. නමුත් එතනින් පස්සේ ඇත්තටම මගේ පෙර පිනකට. So I think it is because of one of my one of the extreme and big merits that I have completed in my previous lives. ඒ මගේ පෙර ජීවිතවල මම හිතන්නේ කරලා තියෙන විශාල පිනකට මට මේක ඉගෙන ගන්න පැත්තට මගේ හිත යොමු වුණා.
ඉතින් ඒකෙන් අපේ ජීවිතයට ලැබෙන රැකවරණය, ඒකෙන් අපේ ජීවිතයට ලැබෙන ආලෝකය, ඒකෙන් අපේ ජීවිතයට ලැබෙන පිටුවහල, ඒ වගේම මේකෙන් අපේ ජීවිතයට ලැබෙන ඒ අත්දැකීම් සහ අවබෝධය මෙච්චරයි කියලා කියන්න බෑ. So we cannot actually tell the extent of the benefits that we can gain by learning Dhamma to our and making Dhamma a part of our life. And actually we can't say and we can't explain the extent of the benefits that we can reap in our life. අපේ ජීවිතේට මේකේ ලබා ගන්න පුළුවන්, නෙලා ගන්න පුළුවන් ප්‍රතිලාභ මෙච්චරයි කියලා කියන්න බෑ. ඉතින් එතකොට අපි මේ නමෝ තස්ස භගවතෝ කියලා අපි ඒ වාග්යවත් වූ අරහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට নমස්කාර වේවා කියලා අපි මේ নমස්කාරයෙන් අපි කියන මේ කොටසම බුද්ධිමත් කෙනෙකුට මම හිතන්නේ නිවන් දකින්න ඇති. මොකද මේ බුද්ධ කියන වචනය කෙනෙකුට අහන්න ලැබීම පවා මම හිතන්නේ පෙර පිනක් නිසා සිද්ධ වෙන දෙයක්. ඉතින් ඒක නිසා so everyone who watch this video, I request to study. So whatever your religion is, ඔබේ ආගම ධර්මය මොකක් වුණත් මම ඔබට කියනවා අද අපේ වාසනාවට for our the what called the fortune, because of our fortune and luck actually, there are very educated and knowledgeable and also actually very wise Buddhist monks who preach the Dhamma and explain the Dhamma, the what called the preachings of Buddha very clearly to us. අපිට මේක පැහැදිලිව දේශනා කරන හාමුදුරුවරු ඉන්නවා. ඒක නිසා ඔබට පුළුවන් මේ අන්තර්ජාලය ඔස්සේ, as you are always browsing this internet and spending a lot of time with the phone, මේ ෆෝන් එකත් එක්ක විශාල වෙලාවක් ගත කරන කට්ටිය විදියට I request every one of you to actually spend some time, යම් කාලයක් ගත කරන්න කියලා මේ ධර්මයේ ඉගෙන ගන්න, because it will definitely give you the light in the course of time and very soon. එතකොට ඉතා ඉක්මනින් ඔබට මේක ප්‍රතිලාභ ලබා ගැනීමේ හැකියාව ලැබෙනවා. ප්‍රතිලාභ ලබා ගැනීමේ හැකියාව ලැබෙනවා මේ ධර්මය පුහුණු කරන්න පටන් ගත්තාම. You will understand that. ඔබට ඒක තේරෙවි. එතකොට මම මේකේ මේ තව චූටි කාරණයක් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. I expect to speak small another factor actually. ඒ තමයි දැන් මේ මංගල කරුණු ගැන කතා කරනකොට මේ අසේවනාච බාලාණන් කියලා තමයි බුදුන් වහන්සේ පටන් ගන්න මේ මංගල සූත්‍රය. අසේවනාච බාලාණන්, ඒ කියන්නේ මේ බාලයන් නැසුරු කරන්න එපා. එතකොට මේ බාලයන් කියලා හඳුන්වන්නේ කොයි කට්ටියද? So don't associate this mean type of people. mean type of people. කියන්නේ පහත් මිනිස්සු අසුර ගන්න එපා. එතකොට මේ කවුද මේ පහත් කට්ටිය කියන්නේ කවුද? යම් කිසි පුද්ගලයෙක් දැන් හොරගම් මේ සත්තු මරනවා නම්, හොරගම් කරනවා නම්, කාමයේ වරදව හැසිරෙනවා නම්, ඊට පස්සේ බොරු කියනවා නම්, ඒ වගේ පස්පව් සහ දස අකුසල් මෙන්න මේ වගේ නිරත වෙන කෙනෙක් ඉන්නවා නම් අන්න ඒ වගේ අය අසුරු කරන්න එපා. මොකද මේ එහෙම කෙනෙක් ඇසුරු කරපුවාම අපි අනිවාර්යයෙන්ම කරදරේ වැටෙන්න තියෙන ඉඩ කඩ ඉතාමත් වැඩි. අපි දැන් කල්පනා කරොත් මේ හිරගෙවල් වල ඉන්න මිනිස්සු අපි හිතමු අපේ ලංකාවේ විතරක් මේ හිරගෙවල් වල අපි හිතමු හිරකාරයෝ ලක්ෂයක් ඉන්නවා කියලා. එතකොට මේ හිරකාරයෝ ලක්ෂ ගත්තාම ඒගොල්ලොන්ගෙන් මේ 90%කට වැඩි පිරිසක්, more than 90% of those the prisoners who are in the prisons and lockups සහ prisons වල ඉන්න කට්ටිය, right? So definitely, so they are undergoing those prison terms. හිර කාල ගත කරන්නේ ඒගොල්ලෝ as a result of associating bad friends. වැරදි යාළුවෝ මිතුරු ඇසුරු කිරීම නිසා තමයි ඒගොල්ලෝ වැරදි සිද්ධ කරලා තියෙන්නේ අනිවාර්යයෙන්. එතකොට ඒක තමයි තත්ත්වය. ඉතින් බලන්න එතකොට මේක අපිට මේ වැරදි මිනිස්සු ඇසුරු කිරීම කියන එක අපේ ජීවිතේට කොච්චර බලපාන කාරණයක්ද එතකොට බුදුන් වහන්සේ මතු කරන්නේ කියලානේ. එතකොට අපි මුළු ලෝකෙම බැලුවොත් එහෙම හිරකාරයෝ ගැන බැලුවොත් එහෙම මුළු ලෝකෙම හිරකාරයෝ අපි හිතුවොත් එහෙම කෝටි 100ක් ඉන්නවා කියලා මුළු ලෝකෙ හැමතැනම හිරකාරයෝ. So if we think that there are 100 crores of prisoners all over the world, so majority of them are undergoing those prison sentences because of the crimes they have committed as a result of associating bad friends. Yes, එතකොට නරක යාළුවෝ ඇසුරු කිරීම නිසා තමයි ඒගොල්ලෝ ඒ අපරාධ කරන්න අනිවාර්යයෙන්ම පෙළඹිලා තියෙන්නේ. ඉතින් ඒක නිසා
අපිට එහෙනම් කොයිතරම් බැරෑරුම් කාරණයක්ද. එහෙනම් මේ එතකොට අපි මේක අතීතයට ගියොත් එහෙම අපි තව අවුරුදු 100ක් අතීතයට ගියොත් ඒත් මේකේ තත්ත්වය එහෙමමයි. මේක අවුරුදු 1000ක් අතීතයට ගියොත් ඒත් තත්ත්වය එහෙමමයි. මේක අවුරුදු ලක්ෂයක් අතීතයට ගියොත් ඒත් තත්ත්වය එහෙමමයි. එහෙනම් මේක අවුරුදු තව 100ක් අනාගතයට ගියොත් if you go into the future about 100 years the situation will be the same. If you go 200 years into the future the situation will be the same. And if you go 300 years into the future the situation will be the same. And if you go 400 500 600 700 800 900 1000 2000 5000 6000 10000 20000 100,000 years into the future the situation will be the same. එතකොට අවුරුදු ලක්ෂ ගානක අනාගතයට ගියත් එතකොට මේක තමයි තත්ත්වය. ඉතින් ඒක නිසා අපි එහෙනම් අපි අසුරු කරන්නේ කොයි වගේ මිනිස්සු පිරිසක්ද කියන කාරණාව පිළිබඳව තෝරා බේරාගෙන අසුරු පවත්වාගෙන යාම අපිට හරිම වැදගත් වෙනවා. ඉතින් අපි දැක්කා තව එක අවස්ථාවක මම පුංචි උදාහරණයක් කියන්න. So I will tell you another story. So a person who actually we call them the pawn brokers. අපි කියන pawn brokers කියලා අර සල්ලි පොලියට දෙන කට්ටිය. ඉතින් මේ සල්ලි පොලියට දෙන එක්තරා මිනිස්සෙක්. So he gives some money as a loan to a person who is taking drugs. මේ මත්ද්‍රව්‍ය වලට අබ්බැහි වෙච්ච පුද්ගලයෙකුට පොලියට සල්ලි දීලා මම හිතන්නේ කඩවත පැත්තේ. එතකොට මම හිතන්නේ ඒ පොලියට සල්ලි දීපු එක්කෙනා කොහොම හරි යාට ඒක ගෙවා ගන්න බැරුව ඉතින් මෙයාගේ පස්සේ මේක ඉල්ලලා නිතර කරදර කරනවා. So when he continues to trouble him requesting the money and to pay the money back. So however he has find the T56 gun and he comes to the house and shoots the man and to the person who gave him the loan to death. එතකොට අර මනුස්සයාට වෙඩි තියෙනවා. මම හිතන්නේ බිරිඳත් ඉස්සරහමද කොහෙද මැරෙන්නම වෙඩි තියෙනවා. ඉතින් මේ ඒකේ වීඩියෝ එකක් අපි දැක්කා නිවුස් වල. එතකොට දැන් ඒක යාට මේ මරණය ගෙනාවේ. So he died because actually he associated and he associated the wrong type of person. එයායි වැරදි පුද්ගලයා එයාගේ ගනුදෙනුකරුවා කරගත්ත නිසා he made the customer out of a wrong person. එයා වැරදි පුද්ගලයෙක් තමන්ගේ කස්ටමර් කරගත්ත නිසා තමයි එයාට මේ මරණය අත් වුනේ. ඒක නිසා අපි කල්පනා කරන්න ඕන දේ තමයි so what we have to think is actually so we need to, what I want to tell you is මට මේකේ මුකුලට කියන්න අවශ්‍ය වෙන්නේ දවසකට අඩු ගානේ මල් ටිකක් පූජා කරන වැඩි ඒක කරන්න. ඒතර මේ මල් පූජා කරන ගමන් අපි කල්පනා කරන්න ඕන පොඩි දෙයක් මොකද්ද? මේ මල් ටික වෙලාවකින් පර වෙලා යනවා. ඒතර ඒක තමයි මේ අපේ ගාථාවේ තේරුම. ඒ විදිහටම තමන්ගේ අපේ ශරීරයත් අපේ ජීවිතයත් යම් කිසි කාලයකදී මේක පර වෙලා හැකිලිලා මේක ජරාවටපත් වෙලා අපි මරණයටපත් වෙලා අපේ ජීවිතේ කෙලවර වෙනවා කියන මේ අනිත්‍ය ස්වභාවය අපි කල්පනා කරන්න. මේ අනිත්‍ය ස්වභාවය කල්පනා කරනකොට අපිට කිසිම දෙයක් ගැන ලොකු බැඳීමක් ඇති වෙන්නේ. ඒතකොට මේ ජීවිතේ අපි මේ සියල්ල හැරදා යා යුතුයි නේ. සබ්බම් පහාය ගමනීය මතක තියාගන්න මේ බණපදයේ හරිම ලස්සනයි. රට්ටපාල සූත්‍රයේ තියෙන ලස්සන බණපදයක් ඒක. සබ්බම් පහාය ගමනීයන් කියන එක. ඉතින් ඒක නිසා ඒ කියන්නේ මේ සියල්ල හැරදා යා යුතුයි කියන කාරණේ අපි කල්පනා කරනකොට අපිට මේ කිසි දෙයක් පිළිබඳව ලොකු ආසාවක් ඇති වෙන්නේ නැහැ. ඉතින් එතකොට අපිට අපේ නමුත් ඒකෙන් අදහස් වෙන්නේ අපි උත්සාහය වැඩ කරන්න ඕනේ. අපි ආර්ථිකයක් ගොඩනගන්න මහන්සි වෙන්න ඕනේ. අපි දන්න දේ උගන්වන්න හරි අපි දන්න රැකියාව දක්ෂල විදියට ඒක නිරත වෙන්න අවශ්‍ය නැහැ කියලා එහෙම දෙයක් අදහස් වෙන්නේ නැහැ. ඒක මේ ධර්මයේ කිනික අපි ජීවිතයට ගන්නකොට බුද්ධිමත්ව ගන්න ඕනේ. So we need to when we absorb Dhamma into our life we need to do it in a very intelligent way because the Buddha has never told anything actually anything in a wrong way. So if you take it and if you catch it from the wrong point sometimes you can completely misunderstand it. So therefore without misunderstanding මේක misunderstand කරන්න නැතුව මේක වැරදි විදියට තේරුම් ගන්න නැතුව තමයි ජීවිතේ අපි අරගන්න ඕනේ. So if you take it correctly to your life definitely you can enlighten your life. ඔබේ ජීවිතය දීප්තිමත් කරගන්න ඔබේ ජීවිතය ආලෝකමත් කරගන්න ඔබට අනිවාර්යයෙන්ම හේතු වෙනවා. ඒ ධර්මයේ චුට්ටක් අපේ ජීවිතයට එකතු කරගත්තාම so when you absorb a little Dhamma to your life. එතකොට මම ඔබට කීවා දවසකට අඩු ගානේ එක සැරයක් හරි බුද්ධ වන්දනාවක් කරන්න. ඒක එකක්. ඊට පස්සේ මේ අපි වෙනත් ආගමක් අදහන කෙනෙක් if somebody following another religion because actually even though they follow this whatever the religion they follow ඒගොල්ලෝ මොන ආගම ඇදහුවත්
ඒගොල්ලොන්ට මේ ජරා මරණ වයසට යාම සහ මරණය කියන එකෙන් ගැලවෙන්න බෑ. ඉතින් ඒක නිසා මේ වයසට යාම මරණය සහ එතනින් පස්සේ ජීවිතේ කොයි ආකාරයෙන්ද කියන කාරණාව ගැන හරි වැටහීමක් ගන්න යම් උත්සාහයක් දැරීම හරිම වැදගත්. එතකොට මොකද දැන් මේ ආත්මේ පුංචි උත්සාහයක් අපි අරගත්තොත් ඊළඟ ආත්මේ අඩු ගානේ බෞද්ධයෙක් වෙලා ඉපදීමේ වාසනාවක් ඒගොල්ලොන්ට ලැබෙනවා. So they also get a chance and sometimes opportunity to get born as a Buddhist in their next lives. So therefore, so that will definitely help them to actually learn and understand the deep truth of our lives. අපේ ජීවිතයේ තියෙන ගැඹුරු අර්ථය අපේ ජීවිතයේ තියෙන මොකක්ද අතරම මේ ජීවිතයේ තේරුම කියන කාරණාව අවබෝධ කරගන්න ඒක උදව් වේවි අනිවාර්යෙන්. ඒක නිසා so therefore my request is for everyone actually. So whatever the religion you follow, අදහන ආගම මොකක් වුණත් ඔබට බුදුදහම විවෘතයි. So the Buddhism is actually something very open so that you can learn a little bit of Buddhism. The continue to study ටික ටික ඉගෙන ගන්න ගමන් ඔබටම විමසා බලන්න පුළුවන් මේ ඇත්තක්ද බොරුවක්ද කියන්නේ කියන කාරණාව බුද්ධිමත් කෙනෙකුට අනිවාර්යෙන් තේරෙනවා. මොකද බුදුන් වහන්සේ බුද්ධිමත් මිනිස්සු තෝරලා බේරලා තමයි බුදුන් වහන්සේගේ ධර්මයේ දේශනා කරේ. බුදුන් වහන්සේ දැන් නිගණ්ඨනාථ පුත්ත කියන ඒ නිගණ්ඨ ආචාර්යවරයාගේ ප්‍රධාන දායකයෙක් වෙච්ච උපාලි ගෘහපතිට බුදුන් වහන්සේ ධර්මයේ දේශනා කරනවා. නමුත් නිගණ්ඨනාථ පුත්තගේ ශ්‍රාවකයෙක් වෙච්ච ඒ ශ්‍රාවකයෝ ගණනාවක් ඒ බුදුන් වහන්සේ බලන්න එනවා. එතකොට ඒ උපාලි සූත්‍රයේ සඳහන් වෙනවා තවත් එක ශ්‍රාවකයෙක් පිළිබඳව. මට මේ නම මතක නැහැ ඒ ශ්‍රාවකයාගේ නිගණ්ඨනාථ පුත්තගේ. එතකොට දීඝතපස්සි කියලා. දීඝතපස්සි කියන ඒ ශ්‍රාවකයා. එතකොට මේ දීඝතපස්සි කියන ශ්‍රාවකයා බුදුන් සරණ ගිය කතාවක් කියන්නේ නැහැ. නමුත් බුදුන් වහන්සේ හම්බ වෙලා සංවාද කරලා බුදුන් වහන්සේ එක්ක විවිධ අදහස් වමාරු කර ගැනීම කරාට ධර්මය අවබෝධ කිරීමක් පිළිබඳ අපිට සඳහන් වෙන්නේ නැහැ. නමුත් උපාලි ගෘහපතියා එයා බුදුන් වහන්සේ සරණ යනවා. මොකද මේ බුදුන් වහන්සේගේ දේශනාව තේරුම් ගන්න බුද්ධියක් තියෙන්නම ඕන. ඒ බුද්ධි මට්ටමක් තියෙන කෙනෙකුට තමයි ඒක තේරුම් ගන්න පුළුවන්. මොකද දැන් සීබාරද්වාජ කියන බ්‍රාහ්මණයා ගොවියෙක්යා. ඒක විශාල ප්‍රමාණයක් කුඹුරු අසද්වන මේ මහා පරිමාණයෙන් කුඹුරු කරන ගොවියෙක්යා. නමුත් බුදුන් වහන්සේ එතෙන්ද වැඩම කරලා බලන්න මොන තරම් පිනක් තියෙන්න ඕනද නේද? දැන් බුදු කෙනෙක් ලෝකෙට පහළ වෙලා බුදුහාමුදුරුවෝ තමන් හොයාගෙන ඇවිල්ලා බණපදයක් දේශනා කරන තැනට ඒ අවස්ථාව උදා කරගන්න කෙනෙක් මම හිතන්නේ ඒක බුදුම වාග්යක් ඒක ඒ මිනිසෙකුගේ. So they are extremely fortunate and we cannot understand actually understand the extent of merit that they have committed in their past lives. ඒගොල්ලෝගේ පෙර ජීවිතවල ඒගොල්ලෝ එකතු කරගෙන තියෙන කුසල ප්‍රමාණය අපිට හිතා ගන්න බෑ. ඉතින් එතකොට ඉතින් ඒ වාසනාව තිබුණා. ඉතින් ඒ කසීවා වාරද්වාජ සූත්‍රය අපි ඉගෙන ගන්නකොට අපි අධ්‍යයනය කරනකොට අපිට තේරෙනවා අතරම අපි දියුණු කරගත යුතු දේවල් අපි ගාව තියෙන. So the type of things that we need to develop. ඉතින් ඒක නිසා අපි ඒව ගැන ඉදිරියේදී අපි කතා කරමු. So I will discuss about those things in my future videos. But I am actually doing these videos for people who gradually little by little actually who are not much into dhamma. මේ ධර්මයට තරම් නැඹුරු නැති කට්ටියට තමයි මම අතරම මේ කතාවන් කරන්නේ. ටික ටික ඔබ ඒ සඳහා යොමු වෙන්න බණ පොතක් අරගෙන පොඩ කියවන්න, එක පිටුවක් කියවන්න, දවසකට සමහරවිට විනාඩි 5ක් බණ අහන්න. අපිට මේ කාලය වෙන් ගන්න බැරි කමක් නැහැ. So you definitely can spend a little bit of time to learn Dhamma and listen to a sermon every day and learn a little bit of Dhamma, and actually so that way definitely you will be able to make your lives much better, and also you will understand that your life is becoming more and more better, and also you are the wisdom is actually improving. ඔබේ බුද්ධිය වැඩි දියුණු වෙනවා කියන කාරණය ඔබටම තේරුම් ගන්න පුළුවන්. දැන් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. ඉතින් subscribe my channel, and also you also can share these videos for others to see, so that others also will get an awareness about this. So continue watching these videos, and we will meet with another this kind of a video.